යෝ යාළුවනේ, අද ඉතින් ඔයාලා welcome කියලා පිළිගන්නවා මගේ ක්‍රේසි ගේමර් වෙතින් ගෙන එන පළවෙනි සහ අලුත්ම YouTube video එකට. හරි, ඉතින් මං අද ඔයාලට කියන්න යන්නේ අපේ සර්වර් එකට Free Fire එකේ දෙසැම්බර් මාසේ හෙවත් නැත්නම් ඊළඟ මාසේ එන්න තියෙන අලුත්ම බුය පාස් එක ගැන. හරි, ඉතින් යාළුවනේ බුය පාස් එක බලන්න යන්න කලින් ඔයාලා මගේ YouTube channel එක අනිවාර්යෙන් subscribe කරලා ඔයාලගේ යාළුවන්ට බලන්නත් අනිවාර්යෙන්ම share කරලා මට support එකක් දෙන්න. හරි, ඉතින් අපි යමු අපේ බූයා පාස් එක පැත්තට. හරි, ඉතින් මේ පාර ගැරිනා එකේ ටීම් එක විසින් දෙසැම්බර් මාසේ බූයා පාස් එක ලස්සනට ඩිසයින් කරලා තියෙනවා. ඒ වගේම තමයි බූයා පාස් එකේ ලෙවල් 1 එකේදී අපිට හම්බ වෙන ෆීමේල් බන්ඩල් එක තමයි මේක. ඒකත් සුපිරියක් කියලා කියන්න පුළුවන් ඔයාලට. ඉතින් ෆීමේල් කැරක්ටර් දාගෙන සෙල්ලම් කරන යාළුවන්ට මේ කිට් එක නම් සුපිරියක් වේවි. සුපිරියටම ඩිසයින් කරලා තියෙනවා ගරීනා එකේ මේ පාරේ කිට් එක. ඒ වගේම ඔයාලට ඉතින් ලෙවල් 10ට ඔයාලගේ බූයා පාස් එක අප් කරපුවම මෙන්න මේ ලස්සන ඩෙත් බොක්ස් එක ගන්න පුළුවන්. ඒකත් ලොකු ක්වොලිටි එකක් නෑ, හැබැයි හොඳට ඩිසයින් කරලා තියෙනවා. ඒ වගේම ලෙවල් 20 දී මෙන්න මේ වගේ බැනර් එකක් ඔයාලට හම්බ වෙනවා රත්තරන් පාට වගේ. ඒකත් සුපිරියක් කියලා කියන්න පුළුවන් ඉතින්. ඒ වගේම ලෙවල් 30ට අප් කරපුවාම ග්‍රැනේඩ් ස්කින් එකක් හම්බ වෙනවා. සුපිරිම ග්‍රැනේඩ් ස්කින් එකක් යාළුවනේ. ඒකේ නිකන් ඇනිමේෂන් එකකුත් යනවා. මේ අමුතු ඇනිමේෂන් එකක්. ඒකත් සුපිරියක් කියලා කියන්න පුළුවන් අපිට. ඊට පස්සේ යාළුවනේ ඉතින් මං අර කලින් වෙන්න ලූට් බොක්ස් එක හම්බෙන්නේ ප්‍රී පාස් එක, ඒ කියන්නේ බූයා පාස් එක නොදාන යාළුවන්ට. ඒ වගේම තමයි අපිට ලෙවල් 40 දී බූයා පාස් එක දාන අපේ යාළුවන්ට මෙන්න මේ සුපිරිම ලූට් බොක්ස් එක හම්බ වෙනවා. ඒක නම් සුපිරියක් කියන්න පුළුවන්. ඒ වගේම ඉතින් මේ බූයා පාස් එක දාන අපේ යාළුවන්ට M24 ගන් ස්කින් එකට සුපිරිම ගන් ස්කින් එක හම්බ වෙන්න තියෙනවා බූයා පාස් එක ලෙවල් 50ට අප් කරාට පස්සේ. ඒකත් සුපිරි මැගසින් එක දෙකක් වගේම රේන්ජ් එකක් තියෙනවා ඒ ගන් එකේ. ඊට පස්සේ රීලෝඩ් ස්පීඩ් එකත් තමයි අඩු කරලා තියෙන්නේ. රීලෝඩ් ස්පීඩ් නම් ලොකු කේස් එකක් නෑ. ඒකත් සුපිරි ගන් ස්කින් එකක් කියලා අපිට කියන්න පුළුවන් මේ බූයා පාස් එක හම්බෙන. හරි, ඉතින් අපි ලෙවල් 60ට අප් කරපුවම අපිට ෆ්‍රී ෆයර් එකෙන් දීලා තියෙනවා මෙන්න මේ බැට් ස්කින් එක. බැට් එකට තමයි මේ ස්කින් එක හම්බෙන්නේ. බැට් එක කියන්නේ පොල්ල. ඒකත් සුපිරි ස්කින් එකක් කියන්න පුළුවන්. ලෙජන්ඩරි ස්කින් එකක්. ඇනිමේෂන් එකකුත් යනවා ලස්සනට කහ පාට රත්තරන් පාට වගේ. හරි, ඉතින් මේ පාර බුයා පාස් එක නොදාන යාළුවන්ට හම්බ වෙනවා ලෙවල් 70 දී මෙන්න මේ වගේ සුපිරිම කලිසමක්. ඒකත් බුයා පාස් එක දැම්ම නොදැම්ම කියලා නෑ, ලස්සන කලිසමක් තමයි ඒකත් සුපිරියක්. ඒ වගේම ඉතින් යාළුවනේ ඔයාලට ලෙවල් 70 දී මෙන්න මේ බැක්පැක් ස්කින් එකත් හම්බ වෙනවා. ඒ බැක්පැක් ස්කින් එක නම් සුපිරියක්, තටු දෙකක් වගේ තියෙනවා. ඒක නම් සුපිරියක්, මාත් ඒකට ආසයි. සුපිරිම බැක් ස්කින් එකක් ඒකේ ඊතල වගේ තියෙනවා පිටිපස්සේ. ඒ වගේම ඉතින් යාළුවනේ ඔයාලට ලෙවල් 80 දී මෙන්න මේ සර්ෆ් බෝඩ් එක හම්බ වෙන්න තියෙනවා. ඒකත් ලස්සනයි. කහ පාට තීම් එකක් තමයි මේ පාර බුයා පාස් එකේ යන්නේ. ඒ වගේම ඉතින් යාළුවනේ ලෙවල් 90 දී ඔයාලට හම්බ වෙනවා මෙන්න මේ වගේ ඉමෝට් එකක්. තිස්ස නිකන් මුවාට විදිනා වගේ දුන්නේ ලස්සන ඉමෝට් එකක් ඒකත්. ඒකත් පහරක් කියලා කියන්න පුළුවන් මේ පාර බුයා පාස් එකේ තියෙන. හරි, ඉතින් අපි ඊළඟට බලන්න යමු මේ පාර බුයා පාස් එකේ තියෙන ප්‍රධාන සහ විශේෂම අංගය බලන්න. ඒ තමයි මේල් කිට් එක. ඉතින් මේල් කිට් එකත් මේ පාර අවුලක් නෑ, ලස්සන ඩිසයින් කරලා තියෙනවා. ඒ වුණාට ඉතින් මගේ මතය අර වුණා ලොකු ක්වොලිටියක් නැහැ. ඉතින් බුයා පාස් එක ඉස්සර එලයිට් පාස් වල තරම් නම් මේ බුයා පාස් වල ඉතින් ලොකු ක්වොලිටියක් නැහැ. ඒත් ඉතින් ලස්සන ඩිසයින් කරලා තියෙන කිට් එකක් කියලා අපිට කියන්න පුළුවන්. හරි, ඉතින් යාළුවනේ ඔන්න ඔය විදිහට තමයි ඊළඟ මාසේ දෙසැම්බර් මාසේ බුයා පාස් එක අපිට ෆ්‍රී ෆයර් එකේ එන්නේ. හරි, ඉතින් යාළුවනේ මට අවසාන වශයෙන් ඔයාලගෙන් පොඩි ඉල්ලීමක් කරන්න තියෙනවා මගේ යාළුවනේ. මං අලුතෙන් YouTube channel එක හැදුවේ. ඒ වගේම මේක තමයි පළවෙනි වීඩියෝ එක. ඉතින් ඔයාලට පුළුවන් නම් යාළුවනේ මට ලයික් එකක් කරලා පොඩි සබ්ස්ක්‍රයිබ් එකක් දාලා පොඩි සපෝට් එකක් දෙන්න ඔයාලගේ යාළුවන්ටත් ෂෙයා කරලා. ඒ වගේම තමයි හරි, ඉතින් යාළුවනේ අදට වීඩියෝ එක ඉවරයි. අපි සෙට් වෙමු තවත් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින්.